Hello my dear friends කොහොමද ඉතින් ඔයාලට ඉතින් අදත් වෙනද වගේම මම ඔයාලා වෙනුවෙන් අලුත්ම ඉංග්‍රීසි පැටර්න් 4ක් එක්ක තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් මම අද ඔයාලට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ ඔයාලට ඔයාලගේ එදිනදා ජීවිතේදී ඔයාලට භාවිතා කරන්න පුළුවන් ඒ වගේම ඔයාලගේ ඉංග්‍රීසි කතනේ තවත් ලස්සන කරගන්න පුළුවන් අලුත් පොෂ් ඉංග්‍රීසි පැටර්න් 4ක් තමයි මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පොඩි මතක් කිරීමක් කරනවා. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ළඟ තියෙන notification button එකත් click කරගෙනම යන්න. එහෙනම් වැඩි කතාවක් නැතුව අපි යමු අද වීඩියෝ එකට. මම ඔයාලට කියලා දෙන්න යන පළවෙනි pattern එක තමයි අපි සමහර වෙලාවට කියනවා නේද මම මේක ජීවිතේටවත් කරලා නැහැ. මම මේක කවමදාකවත් කරලා නැහැ කියලා අපි සමහර වෙලාවට කියන්නේ. අන්න ඒ වගේ දෙයක් අපිට තව කෙනෙක්ට කියන්න ඕනි නම් මේ පැටර්න් එක පාවිච්චි කරන්න පුළුවන්. ඇත්තටම මේ පැටර්න් එකෙන් ඔයාට ඕනි දේ ලස්සනට කියන්න පුළුවන් තවත් කෙනෙක්ට ප්‍රියමනාප වෙන විදිහට. ඉතින් මේ පැටර්න් එක තමයි I have never ජීවිතේට කරලා නැහැ. කවදාවත්ම කරලා නැහැ. I have never. As an example, I have never visited China. I have never visited China. මම ජීවිතේට චීනට ගිහින් නැහැ. I have never visited China. I have never eaten raw fish. I have never eaten raw fish. මම අමුමාළු ජීවිතේට කාලා නැහැ. I have never eaten raw fish. I have never played basketball. I have never played basketball. මම basketball ජීවිතේට play කරලා නැහැ. I have never played basketball. I have never smoked. I have never smoked. මම කවදාවත් ධූමපානය කරලා නැහැ. I have never smoked. I have never met her. I have never met her. මම ඇයව කවදාවත් හමු වෙලා නැහැ. I have never met her. මම ඔයාලට කියලා දෙන්න යන අනිත් පැටර්න් එක තමයි. දෙවෙනි පැටර්න් එක තමයි අපි සමහර වෙලාවට කියනවා නේද මට මේක කරන්න උනාට කනගාටුයි. මට ඔයාලට මේ දේ කියන්න උනාට කනගාටුයි. මට මේක කරන්න උනාට කනගාටුයි කියලා අපි සමහර වෙලාවට කියන්නේ. අන්න ඒ වගේ වෙලාවල් වලට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ලස්සන පැටර්න් එකක් තමයි I'm sorry to කියලා කියන්නේ. I'm sorry to. As an example, I'm sorry to tell you this. I'm sorry to tell you this. මට මේක ඔයාලට කියන්න වෙනවට කනගාටුයි. I'm sorry to tell you this. I am sorry to ask you. I am sorry to ask you. මට ඔයාගෙන් අහන්න වෙනවට කනගාටුයි. I am sorry to ask you. I am sorry to blame you. I am sorry to blame you. මට ඔයාට චෝදනා කරන්න වෙනවට කනගාටුයි. I am sorry to blame you. I'm sorry to leave you. I'm sorry to leave you. මට ඔයාව අත්හරින්න වෙනවට කනගාටුයි. I'm sorry to leave you. I'm sorry to call you. I'm sorry to call you. මට ඔයාට කෝල් කරන්න වෙනවට කනගාටුයි. I'm sorry to call you. මම ඔයාලට කියලා දෙන තුන්වෙනි පැටර්න් එක තමයි අපි සමහර වෙලාවට කියනවා නේද මම හිතුවේ මේක කරන්න කියලා. මම හිතුවේ හරි යන්න කියලා. මම හිතුවේ මේක ගන්නවා කියලා. අපි ඒ වෙලාවට කියන්නේ ඔයා හිතපු දෙයක් ගැන තව කෙනෙක්ට කියන්නේ. අන්න ඒ වෙලාවල් වලට ඔයාට ඔයාගේ අදහස ලස්සනට තව කෙනෙක්ට කියන්න පුළුවන් ලස්සන පොෂ් ඉංග්‍රීසි පැටර්න් එකක් තමයි I am thinking of කියලා කියන්නේ. I am thinking of. මම හිතුවේ I am thinking of. As an example, I am thinking of going home. I am thinking of going home. මම හිතුවේ ගෙදර යන්න කියලා. I am thinking of going home. I am thinking of buying a new car. I am thinking of buying a new car. මම හිතුවේ අලුත් කාර් එකක් මිලදී ගන්න කියලා. I am thinking of buying a new car. I am thinking of telling them. I am thinking of telling them. මම හිතුවේ ඔවුන්ට කියන්න කියලා. I am thinking of telling them. I am thinking of eating out. I am thinking of eating out. මම හිතුවේ එළියෙන් කන්න කියලා. I am thinking of eating out.
I am thinking of learning English. I am thinking of learning English. මම හිතුවේ English ඉගෙන ගන්න කියලා. I am thinking of learning English. මම ඔයාලට කියලා දෙන්න යන අවසාන පැටර්න් එක තමයි සමහර වෙලාවට ඔයාලා කියනව නේද මම ඔයාට උදව් කරන්නම්. මම ඔයාට මේකට උදව් කරන්නම් කියලා අපි සමහර වෙලාවට කියන්නේ. අන්නේ වෙලාවට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ලස්සන පැටර්න් එකක් තමයි I will help you කියලා කියන්නේ. I'll help you. මම ඔයාට උදව් කරන්නම්. I'll help you. As an example, I'll help you cook dinner. I'll help you cook dinner. මම ඔයාට රෑට උයන්න උදව් කරන්නම්. I'll help you cook dinner. I'll help you do that. I'll help you do that. මම ඔයාට ඒක කරන්න උදව් කරන්නම්. I'll help you do that. I'll help you stop smoking. I'll help you stop smoking. මම ඔයාට ධූමපානය නවත්තන්න උදව් කරන්නම්. I'll help you buy the car. I'll help you buy the car. I'll help you buy the car. මම ඔයාට කාර් එකක් මිලදී ගන්න උදව් කරන්නම්. I'll help you buy the car. I'll help you make it. I'll help you make it. මම ඔයාට ඒක හදන්න උදව් කරන්නම්. I'll help you make it. හොඳයි my dear friends. එහෙනම් මෙතනින් අදට අපේ වීඩියෝ එක ඉවර වෙනවා. මම මේ වගේම තවත් අලුත් ලස්සන posh English pattern ටිකක් එක්ක ඔයාලා වෙනුවෙන් වීඩියෝ එකක් අරගෙන එන්නම්. එතකල් ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්. Thanks for watching.